හොඳයි යාළුවනේ ආයිබෝන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ ඔක්කොම මගේ YouTube channel එකට අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ උඩරට ගිවිසුම අත්සන් කිරීමේ අවස්ථාව ගැන. අන්න ඒක ගැන කියලා දෙද්දි ඔයගලන්ට මතකයි කලින් වීඩියෝ එකේ අපි කතා කරා උඩරට රජතුමා අත්අඩංගුවට ගැනීම ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා අත්අඩංගුවට ගැනීම ගැන. අද අපි කතා කරන්නේ මේ අත්සන් කරපු ගිවිසුම ගැන. මේ ගිවිසුම ගැන කතා කරද්දී මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජතුමා ඉංග්‍රීසීන්ගේ අත්අඩංගුවට පත් වුණා කියලා අපි කලින් වීඩියෝ එකේ කතා කරා. එතකොට මේ උඩරට රදලවරුන්ගේ සහය ඇතිව තමයි මෙන්න මේ රජතුමාව ඉංග්‍රීසීන්ගේ අත්අඩංගුවට පත් වෙන්න කටයුතු කරේ. මේ නිසා එකේ රදලවරුන් සමග ගිවිසුමක් අත්සන් කරගන්න මේ තමන් ලැබූ ජයග්‍රහණය මේ තවත් වැඩි කරගන්න තහවුරු කරගන්න පුළුවන් කියලා ඉංග්‍රීසීන් හිතුවා. ඊට පස්සේ 1815 වර්ෂයේ මාර්තු 2 වන දින මහනුවර මගුල් මඩුවේදී ගිවිසුම අත්සන් කිරීමට පෙර ඉංග්‍රීසි බස් බටයෙකු සිංහල කොඩිය පහත දමා ඉංග්‍රීසි කොඩිය ඔසවනු දුටු වාරියපොළ ශ්‍රී සුමංගල හිමියෝ නිර්භීතව ඉදිරියට පැමිණලා තියෙනවා. මෙන්න මේක ගැන අපිට පාස් පේපර්ස් එකක අහලා තිබ්බා. ගිවිසුම අත්සන් කිරීමට පෙර ඉංග්‍රීසීන්ට මේ රටේ සිංහල දජය එසවූ බවට අයිතියක් නැතැයි ප්‍රකාශ කරමින් ඉංග්‍රීසි කොඩිය පහත හෙලා උන්වහන්සේ නැවතත් සිංහල දජය එසවූ බවට ජනප්‍රවාදයේ පවතී. ඔයගොල්ලෝ දැකලා ඇති සමහර පිළිම එහෙම තියෙනවා මේ වාරියපොළ ශ්‍රී සුමංගල හිමියන් ගැන. හරි. ඊළඟට මාර්තු 2 වෙනි දින ප්‍රකාශයට පත් කරන ලද උඩරට වෙනුවෙන් රදල ප්‍රධානීහුද අත්සන් තබලා තියෙනවා මෙන්න මේකට මේ ගිවිසුමට. ඒ කියන්නේ මාර්තු 2 වන දින ප්‍රකාශයට පත් කරන ලද ගිවිසුම සඳහා බ්‍රිතාන්‍යයේ 3 වන ජෝර්ජ් රජු වෙනුවෙන් රොබර්ට් බ්‍රවුන්රික් ආණ්ඩුකාරවරයාද උඩරට වෙනුවෙන් රදල ප්‍රධානීහු ද අත්සන් තැබලා තියෙනවා. අන්න ඒ කොටසේ මේ නම් ටික වැදගත්. අන්න ඒක නිසා ඒක පොඩ්ඩක් හයිලයිට් කරගන්න. අපි ඒක හයිලයිට් කරන කොළ පාටි. හරි. ඇතැම් රදලවරු මාර්තු 10 වන දින මෙම ගිවිසුමට අත්සන් තැබූ බව ඩොයිලිගේ දිනපොතේ පෙන්නනවා. මේ ඩොයිලිගේ දිනපොත ගැන අපි කතා කරා කලින් වීඩියෝ එකක. ඊළඟට මේ උඩරට ගිවිසුම ප්‍රධාන වගන්ති 12කින් සමන්විතලා තියෙනවා. දැන් අපේ වගන්ති වලින් කිහිපයක් බලන්න තමයි ලෑස්ති වෙන්නේ. අපිට වගන්ති දීලා 6ක් වගේ තමයි දීලා තියෙන්නේ. අපි එහෙනම් බලමු මොනවාද මේ වගන්ති කියලා. දෙවන වගන්තිය පළවෙනි වගන්තිය නෑ දෙවන වගන්තිය තමයි අපිට දීලා තියෙන්නේ. අපි බලමු මොකද්ද මේ දෙවන වගන්තියේ තියෙන්නේ කියලා. ඒකේ තියෙන ශ්‍රී වික්‍රම රාජසිංහ රජු සිහසුනෙන් නිරපන ලද බවට ඔහුගේ සියලුම ඥාතීන්ට උඩරට සිහසුන පිළිබඳ තිබූ සෑම අයිතිවාසිකම්ම අහෝසි කරන්න ඒ ගිවිසුමේ සඳහන් වෙලා තියෙන වගන්තියක් තමයි ඒ. මේ ටිකට යන්න කලින් මේ බලන්න මේ පැත්තෙන් තියෙන්නේ අත්සන් කරපු ගිවිසුමේ අපේ අයයි ඒ ඉංග්‍රීසින්ගේ අයයි අත්සන් කරපු ලියුම. මේ තියෙන්නේ මේ පැත්තේ තියෙන්නේ ඉංග්‍රීසීන්ගේ අත්සන් ටික, මේ තියෙන්නේ අපේ අත්සන් ටික. ඔයගලන්ට පේනවා තනින් තන දෙමළ අකුරුත් ඒ කාලේ තියෙනවා. ඒ උදාහරණයක් තියන්න. අපි ගමු එක තැනක තිබ්බ වාරියපොළ මොකක්ද එකක් කියලා. ඒක ඔයගොල්ලෝ හොඳට බලන්න මේක තේරුම් ගන්න පුළුවන්. හරි අපි යමු එහෙනම් ඊළඟ වගන්තියට. දැන් අපි දෙවෙනි වගන්තියනේ කතා කරේ. දැන් ඒතකොට තුන්වෙනි වගන්තිය අපිට දීලා නැහැ. ඒ උනාට හතරවෙනි වගන්තිය දීලා තියෙනවා. අපි බලමු මොකද්ද මේ හතරවෙනි වගන්තිය තියෙන්නේ කියලා. උඩට සාම්ප්‍රදායික නිලධාරීන් වූ මොහොට්ටාල කෝරාල විදානේවරුන් ඇතුළු රදලයන් සතු තනතුරු හා අයිතිවාසිකම් ආරක්ෂා කරන බවට මේ ඉංග්‍රීසීන් මේ වගන්තියට ඇතුළත් කරලා තියෙනවා. ඊට පස්වන වගන්තිය ගැන කතා කරොත් රටවැසියන් අදහන බුද්ධාගම හා දේවාගම් ද භික්ෂූන් වහන්සේලා හා වෙහෙර විහාරද ආරක්ෂා කරන බවට මේ එකතු මේගොල්ලෝ එකග වෙලා තියෙනවා. ඊට 6.7 වගන්තිය අපිට දීලා තියෙනවා. අංග ඡේදන වැනි පැරණි දඩුවම් ක්‍රම. අන්නේ දඩුවම් ක්‍රමය තමයි මේ අංග ඡේදන කියන්නේ. මෙන්න මේ වගේ දඩුවම් ක්‍රම අහෝසි කරන බව හා මරණ දඩුවම් පැනවීම ආණ්ඩුකාරවරයාගේ බලය මත සිදු කරන බව මේගොල්ලෝ දක්වලා තියෙනවා. අර මම ඔයගලන්ට කිව්වා මතක ඇති මේ කවුද අපේ
අර හාමුදුරු නමක් ගැන කිව්වේ කවුද මේ වාරියපොළ ශ්‍රී සුමංගල හිමියෝ අන්න ඒ නමත් පොඩ්ඩ හයිලයිට් කරන්න මට ඒක අමතක වුණා. ඒක නිසා ඒක ඔයගොල්ලෝ හයිලයිට් කරගන්න. හරි ඊළඟට අපි යමු ආයෙත් අපි දැන් මෙතන අපි කතා කරන්නේ ගිවිසුමට අත්සන් තබා ඇති මහනුවර මගුල් මඩුව මේ තියෙන්නේ අන්න ඒක. මෙන්න මෙතන තමයි මගුල් මඩුව කියලා තියෙන්නේ. මෙතන තමයි අපේ අත්සන් අරගෙන තියෙන්නේ. මෙතන අපිට මේ පොඩි මේකක් දීලා තියෙන ප්‍රශ්නයක් අභ්‍යාසයක්. ඒක ඕගොල්ලන්ට පුළුවන් ගෙදර ඉඳන්ම කරන්න. මේ දවස්වල ගෙදර ඉන්න නිසා ඕගොල්ලන්ට වැඩකුත් නැතුව ඇති. ඒක නිසා අනිවාර්යෙන් මේ වැඩ ටික මේ අභ්‍යාස ටික කරන්න. එතකොට ඕගොල්ලන්ට ඒක වෙනම පොතක් පාවිච්චි කරන්න පුළුවන්, වෙනම කොලයක කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා අපිට. හරි එහෙනම් යාළුවනේ මම මෙතනින් මේ වීඩියෝ එක ඉවර කරනවා. ඊළඟට අපි හම්බ වෙන්නේ 1818 නිදහස් සටන ගැන. ඒක මම ගේනවා අනිවාර්යෙන් part 11 එක ඔව් අපිට ඊළඟට කරන්න තියෙන part 11 එක ඔව්. එන්නේ ඒක තමයි දැන් අපි ඊළඟ වීඩියෝ එකෙන් කරන්නේ. දැන් අපි කරේ part 10 එක. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝ හොඳ දෙයක් මේක ඉගෙන ගන්න නැති කියලා හිතෙනවා නම් යාළුවන්ටත් මේකෙන් උගන්වන්න දෙයක් පුළුවන් මොනවා හරි ඒගොල්ලන්ට දැනගන්න දෙයක් තියෙනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන් මේක ෂෙයා කරන්න පුළුවන් තරම් ෂෙයා කරන්න. ඒ වගේම මගේ subscribe කරන්න මගේ channel එක. ඒ වගේම comment කරන්න. ඔයාලට ප්‍රශ්නයක් මොනවා හරි තියෙනවා නම් මකට මොකක් හරි මග ඇරුණා නම් මගේ මොනවා හරි අහන්න තියෙනවා නම් ඔන්න ඔය වගේ ගොඩක් දේවල් වලට මගේ comment එකක් දාන්න පහළ comment box එකේ. හරි එහෙනම් මගේ channel එකේ මම කලින් videos දාලා තියෙනවා. දැන්ට භූගෝලයයි ඉතිහාසයයි දැන්ට දාලා තියෙනවා. මම ඉදිරියේ බලාපොරොත්තු වෙනවා ඔක්කොම විෂයන් සියලු විෂයන් දාන්න. හොඳයි යාළුවනේ මම හිතනවා ඔයගොල්ලෝ මේකට like කරන්න. මම මේ YouTube එකට අලුතින් ආවේ. අලුතින් ඇවිල්ලා දැන් මම හිතන්නේ videos 30ක් 40ක් විතර මම දාලා තියෙන්නේ. මේක දැන් අද දාපු වීඩියෝ එක ඕගොල්ලෝ හිතනවා නම් මේක හොඳයි කියලා මම කලින් කිව්වා වගේ subscribe කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් යාළුවනේ මම අදට ගිහිල්ලා අපි හම්බ වෙන 1818 නිදහස් සටනත් එක්ක. එහෙනම් යාළුවනේ ඔයගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කළා. මම එහෙනම් අදට ගිහිල්ලා එන්නම්.